Facebook page එකේ නම වෙනස් කරන්නේ මෙහෙමයි. මං අද ඔයාලට අරන් ආවේ කොහොමද ඔයාලගේ Facebook page එකේ නම වෙනස් කරන්නේ කියලා. මේක මං කරන්නේ ගොඩක් තේරෙන්නේ නැති කට්ටිය මට මැසේජ් එකක් දාලා තිබ්බා මෙහෙම වීඩියෝ එකක් කරන්න කියලා. මෙහෙම page එකේ අර කොනෙන්ට් ඩොට් තුන ඔබලා මේ විදිහට settings and privacy යන්න. ඊට පස්සේ ඒක ඇතුලේ තියෙනවා ආපහු settings option එක මෙන්න මේ විදිහට ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ පහළට යද්දි ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට page setup කියලා එකක් තියෙනවා. මේ තියෙන page setup ඒකට යන්න. ඊට පස්සේ උඩින්ම තියෙනවා name කියලා. මෙන්න මේ විදිහට ක්ලික් කරන්න එතන. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයාලට කැමති නම දාලා ඉවර වෙලා යට review change කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාගේ නම වෙනස් වෙනවා. අන්න එහෙම තමයි Facebook page එක නමක් වෙනස් කරන්නේ. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වුණා නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න යන්න අමතක කරන්න එපා.